everyone, welcome back to EnglishTeacher.lk. Today I'm gonna teach a sweet new lesson to you. ඔයා චූටි කාලේ දැකලා තියෙනවද ටීවී එකේ ලස්සන මොකද්ද ඇඩ් එකක්? මොකද්ද චූටි කට්ටිය නම් ඔක චොක්ලට් බිස්කට් කන්න ආස නිසා ඔක දැකලා ඇති. මොකද්ද දන්නවද? එක චූටි පුතෙක් කියලා කියනවා මොකද්ද කියන්නේ? අපි නටමුද? අපි නටමුද? අර නම කියන අපෝ බෑ. ඔන්න චොක්ලට් බිස්කට් එකක් අරන් ඇවිල්ලා කියනවා චොක්ලට් බිස්කට් එකක් දුන්නොත් අන්න ළමයා කැමති වෙනවා. අපි නටමුද අපෝ බෑ. චොක්ලට් බිස්කට් දුන්නොත් නම් පොඩ්ඩෝ ඕනම දෙයක් කරයි කියලා. එහෙනම් මේ කොහොමද මේ අපි නටමුද කියලා කියන්නේ? අපි චූටි කාලේ ඉගෙන ගන්නවා අපි නම් මූ කියමු මම නම් මී කියමි කියලා. ඉතින් අපි අද ඉගෙන ගන්න යන්නේ මේ මූ කියන අදහස කොහොමද අපි ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා. ඔයාලට යාළුවෝ ටිකක් එද්දි අපි ඒක කරමු, අපි හෙට නාමු, අපි සෙල්ලම් කරමු, අපි කොහේ හරි යමු, අපි මොන හරි කමු, අපි මොන හරි බොමු කියන අදහස තමයි අපි let's කියන word එක තමයි අද ඉගෙන ගන්න යන්නේ. මොකද්ද? let's කියන word එක තමයි ඉගෙන ගන්න යන්නේ LETS let's. එහෙනම් මේ මූ කියන අදහසෙන් අපි දක්වන්නේ let's කියන අදහස. මූ කියන සිංහල අර්ථයෙන් දක්වන්නේ ඉංග්‍රීසි භාෂාවේදී let's කියන පදය තමයි අපි පාවිච්චි කරන්නේ. අපි එහෙනම් අපි example ටිකක් බලමු. මොකද්ද? අපි යමු. අපි යමු කියලා කියන්නේ let's go. let's go අපි යමු. අපි කමු කියලා එහෙනම් කොහොමද කියන්නේ? අපි යාළුවොත් එක්ක සෙට්ලා කියන අපි මොන හරි කමු. let's eat something. let's eat something. අපි මොන හරි කමු. let's eat something. අපි මොන හරි බොමු. let's drink something, right? අපි මොන හරි බොමු. let's drink something. එහෙනම් කොහොමද කියන්නේ? අපි ක්‍රිකට් සෙල්ලම් කරමු. අපි ක්‍රිකට් සෙල්ලම් කරමු. let's play cricket. let's කියන්නේ මූ කියන අදහස, play කියන්නේ සෙල්ලම් කරනවා, cricket කියන්නේ ඔය ආස ක්‍රිකට් ක්‍රීඩාව. එතකොට let's play cricket. එහෙනම් කොහොමද කියන්නේ? අපි නාමු. අපි නාමු කියලා කොහොමද කියන්නේ? let's නාමයට කියන්නේ bathe කියලා. එහෙනම් අපි නාමු කියලා කියන්නේ let's bathe. let's bathe. එහෙනම් කොහොමද කියන්නේ? අපි එක පස්සේ කරමු. කරයි කියනවා ඔයාලට ඒක දැන් කරන්න පුළුවන්ද? නැහැ. අපි ඒක පස්සේ කරන්නම්. අපි ඒක පස්සේ කරමුනේ කියලා කතා වෙනවා. එහෙනම් කොහොමද අපි කියන්නේ? අපි ඒක පස්සේ කරමු කියලා. අපි ඒක පස්සේ කරමු. let's do that later. let's do that later. එතකොට ඉංග්‍රීසි භාෂාවෙන් later කියලා කියන්නේ අපි ඒක පස්සේ කරමු කියන අදහස තමයි මේ let's do that later කියලා කියන්නේ. එහෙනම් ඔයා බලන්න ඔයා නිකන් යාළුවොත් එක්ක ඉද්දි ඔයාගේ ඔෆිස් එකේ ඉද්දි ඔයාගේ ගෙදර කට්ටියත් ඉද්දි මේ කොහොමද මේ මූ කියන අදහස ඉංග්‍රීසි භාෂාවෙන් කතා කරන්න කියලා අපි ඒක කරමු, අපි ඒක පස්සේ කරමු, අපි නාමු, අපි කමු, අපි යමු කියන අදහස මේ let's කියන word එක අපි පාවිච්චි කරනවා. එහෙනම් ඔයාලටත් පුළුවන් මේ අලුත් word එක use කරලා ඔයාගේ ජීවිතයේ ඕනම දෙයක් පාවිච්චි කරලා කියන්න. එහෙනම් you can try. ඔයාලටත් පුළුවන්. එහෙනම් අපි හැමෝම එක try කරමු කියලා කොහොමද කියන්නේ? let's try together. So, you wanna watch more videos like this? Subscribe EnglishTeacher.lk. So, comment karana, like karana, share karana. I am Darshani Herat from EnglishTeacher.lk.